ඔබේ තිසකෙස්වලත් ආරක්ෂාව වෙනුවෙන්ම ලයිෆ් බොයි ඩබල් සැෂේ දැන් රුපියල් 10ක් පමණයි. ලොකු ගැටලුවක් ඇති වෙලා තියෙනවා මේ නැගෙනහිර ජැටිය සම්බන්ධයෙන්. ඇයි මේ ඔබතුමාලා නිහඬ වෙන්නේ මේ ආණ්ඩු මෙච්චර චෝදනා එල්ලෙන්නේ? මේ රටේ තියෙන එකම ප්‍රශ්නේ නැගෙනහිර පර්යන්තේ නෙවෙයි තාමත්. ඒක මේ වෙලාවේ කැබිනට් එකට පත්‍රිකාවක් ඇවිල්ලා තිබෙනවා. මේ ගැන යම්කිසි සංකල්පයක් සාදන්නට කමිටුවක්පත් කරන්න කියලා. ඒ කමිටුව තාමපත් කරලත් නැහැ. කමිටුවේ යෝජනා ඇවිල්ලත් නැහැ. ඉතින් මේවා එක එක දේවල් අනුමාන කරලා මේක තමයි අවසාන ප්‍රතිඵලය කියලා. ඒ ගැන අදහස් ප්‍රකාශ වෙනවා. ඉතින් ඒකටත් අපි මං හිතන්නේ විරුද්ධ වෙන්න හොඳ නැහැ. ඔබතුමාලව මේ ආණ්ඩුව බලයට ගැනීම සඳහා ස්වාමීන් වහන්සේලා නායක ස්වාමීන් වහන්සේලා සෑහෙන මුල්තැන प्रश्न मत प्रकाश करवसान හානියක් වෙනවද නැද්ද කියන කාරණේ ගැන අධ්‍යයනය කරන්න තු වෙන කතා කරන එක වැරදි. හිරුගේ පළමු කිරණෙන් රන්වන් වූ දීප්තිමත් සමකට Live Aish Kaha Face Cream.